ආයුබෝවන් 2026 සිංහල සහ හින්දු අලුත් අවුරුද්ද උදා වෙන්න දැන් ඇඟිලි ගනිමින් ඉන්නේ. ඉතින් මේ උදා වෙන්නා වූ අලුත් අවුරුද්ද සිංහ ලග්න හිමි ඔබට කොහොමද? ඔබේ ගෘහ ජීවිතය, රැකියාව, ආදරය සහ වාසනාව මේ වසරේ කොහොම වෙයිද? අපි බලමු ඔබේ ලග්නයේ සම්පූර්ණ පලාපල විස්තරය. ග්‍රහ මණ්ඩලයේ පස්වන ලග්නය සිංහ ලග්නය. තේජවන්ත සිංහ ලග්න හිමියන් වේ 2026 අලුත් අවුරුදු පලාපල මෙන්න. ඔබේ ගෘහ ජීවිතය හා විවාහය. පවුලේ දියුණුව පවතී. දරුවන්ගේ ජයග්‍රහණ දැක සතුටු විය හැකි වසරකි. සිංහ ලග්න හිමියන්ගේ ආදර සබඳතා. ප්‍රසිද්ධ ප්‍රේම සබඳතා ඇතිවේ. සමාජයේ ගෞරවය ආරක්ෂා වේ. ඔබේ රැකියාව. කළමනාකරණ මට්ටමේ රැකියා කරන අයට විශේෂ දියුණුවක්. සිංහ ලග්න හිමියන්ගේ අධ්‍යාපනය. තරඟ විභාග සහ සම්මුඛ පරීක්ෂණ වලින් ඉහළින්ම ජයගත හැක. ඔබේ ලැබීම් සහ ලොතරැයි ජය. තෑගි භෝග සහ ලොතරැයි වාසනා උදා වේ. හදිස්සි වාසි හිමි වේ. සිංහ ලග්න ඔබේ සුබ කරුණු අපි බලමු. සුබ අංක 5 3. සුබ වර්ණය ලා කොළ. ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් වේවා. ඉතින් මේ ලබන්නා වූ අලුත් අවුරුද්ද සිංහ ලග්න හිමි ඔබටත් ඔබගේ පවුලේ සැමටත් සාමය සතුටු පිරි සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මේ වගේ තවත් ලග්න පලාපල සහ තොරතුරු දැනගන්න අපේ නාලිකාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. සුබ අනාගතයක්.